ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ අපි Figma වල ඩිසයින් කරපු UI UX වලට අපි කොහොමද ඒ අදාළ ඩිවයිස් එකේ ෆ්‍රේම් එක ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මේකට අපිට ප්ලගින් එකක් ඕන වෙනවා. මම මුලින්ම මෙන්න මෙතන ඒ අයිකන් එක ක්ලික් කරලා ප්ලගින් කියන එකට යනවා. ඊට පස්සේ මම මෙතන සර්ච් කරගන්නවා Artboard Studio කියන ප්ලගින් එක. ඉතින් මෙන්න මේ ප්ලගින් එක තමයි අපිට ඕන වෙන්නේ. මම මෙතනින් run කියන එක දෙනවා. හරි. මේ විදිහට run දුන්නට පස්සේ ඔයාලට මේ මුලින්ම මෙන්න මෙතනට API key එකක් දාන්න වෙනවා. ඉතින් ඔයාලට පළවෙනි ඔප්ෂන් එකෙන් පේනවා link එකක් තියෙනවා. මේ link එක හරහා ගිහලා ඔයාලට ඔයාගේ Google එක හරි FB එක හරි through එකට sign in වෙලා ඔයාලට හැකියාව තියෙනවා ඒකට අදාළ API key එක එතනින් generate කරගෙන මෙතනට copy කරලා paste කරන්න. ඉතින් මම ඒක දැනටමත් ජෙනරේට් කරගෙන තියෙන නිසා මම ආපහු ඒක හදන විදිහ පෙන්නන්නේ නැහැ. සරල ප්‍රොසෙස් එකක් තියෙන්නේ. මම ඒක මෙතනට දාගෙන මේ විදිහට අපේ අදාළ තැනට එනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා ෆ්‍රී අපිට පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රේම්ස් තියෙනවා. සමහර ඒවා ලොක්. ඉතින් මෙන්න මෙතනින් අපිට ෆිල්ටර් කරගන්න පුළුවන් ෆ්‍රී ඒවා ටික. හරි. මේ තියෙන අපිට ප්‍රී පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රේම්ස් ටික. ඉතින් මෙතන මම පාවිච්චි කරලා තියෙන ඩිවයිස් එක වෙන්නේ 14 Pro 15 Pro කියන size එක. ඒ නිසා මට ඒකට අදාළව මෙන්න මේ වගේ frame එකක් add කරගන්න පුළුවන්. හරි. මේ විදිහට මම device එක add කරගත්තට පස්සේ අපිට මේ විදිහට device එකත් එක්ක තව frame එකකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් දැන් අපි කරන්න ඕනේ අපිට device එක ඇතුළට දාගන්න ඕන frame එක select කරලා drag and drop කරගෙන ඇවිල්ලා ඒ අදාළ frame එක යටතට දාන එක. ඉතින් මේ විදිහට අපිට මේ side bar එකනොත් මේක කරගන්න පුළුවන්. අපි අදාළ ෆ්‍රේම් එක යටතට මේක ගෙනල්ලා දැම්මොත් නැත්නම් අපිට පහසුවෙන්ම මේ තියෙන ඩිසයින් එක මැදගෙන ඇවිල්ලා drag and drop කරලා මෙතනට දාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හරියට ෆ්‍රේම් එකට ෆිට වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මට කලින් ඇත්තටම මේ ඩිවයිස් එකට දාන විදිය ගැන පොඩි ඉෂුව එකක් තිබ්බ නිසා මම නිකන් ඩිවයිස් එකකින් ගත්තා වගේ පේන්න මේකේ කෝනර්ස් ටික රවුන්ඩ් කරලා පොඩි බෝඩර් එකක් දාලා හදාගත්තා. දැන් මම හදන්නේ මුලින්ම මේ ටික රිමූව් කරගන්න. මම මුලින්ම මෙතනින් ඩිවයිස් එක කෝනර් ටික රවුන්ඩ් කරගත්ත එක අයින් කරලා ඊට පස්සේ බෝඩර් එකත් රිමූව් කරගෙන ෆ්‍රේම් තිබ්බ විදියටම හදාගත්තා. රයිට්. මම දැන් මේ අදාළ ස්ක්‍රීන් එක drag and drop කරගෙන ඇවිල්ලා ෆ්‍රේම් එකට දාන්න. හරි. ෆ්‍රේම් එක ඇතුළට වැටුණා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක ගානට පොඩ්ඩක් ෆිට කරගන්න ඕනේ ෆ්‍රේම් එකට හරියට ෆිට වෙන විදිහට. හරි. මෙන්න මේ විදිහට ෆ්‍රේම් දෙකම හරියට ෆිට වුණාට පස්සේ දැන් වැඩේ හරි. හැබැයි ඔයාලට පේනවා තාම ඩිවයිස් එකට මේක ඇවිල්ලා නැහැ. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ අදාළ mockup frame එක select කරලා මෙන්න මෙතනින් re-render කියන එක දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ frame එක ගානටම ඩිවයිස් එකට add වෙලා තියෙනවා ලස්සනට කිසිම අවුලක් නැතුව. හරි. අපි මේ විදිහට තවත් ස්ක්‍රීන් එකක් ඇඩ් කරගෙන බලමු. මම තාපොසල මේ ඩිවයිස් එක දාගන්නම්. හරි. මෙතන චුට්ටක් එක උඩ ඇවිල්ලා වගේ තියෙනවා. අනිත් එක අස්සට නෑ ඉෂුව ගන්න. මම මේක එකකින් එක වෙන වෙනම ගන්නම් පල්ලෙහාට. රයිට්. අපි මේක අයින් කරලා තව එකක් දාගමුකෝ. මෙතනින් පොඩ්ඩක් අන්සිලෙක්ට් කරලා. රයිට්. හරි. මම මෙතනින් අහපොසල ඩිවයිස් එක දැන් ඇඩ් කරගන්න චුට්ටක් පැත්තකට ගිහිල්ලා හරි මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ අපිට කලින් විදිහටම ආපහු අදාළ ෆ්‍රේම් එක මේ ෆ්‍රේම් එක උඩට drag and drop කරලා දාගන්න පුළුවන්. right ෆ්‍රේම් එක මේ විදිහට select කරගත්තා drag කරගෙන ඇවිත් මේ ෆ්‍රේම් එක අපි අලුතෙන් ඇඩ් කරගත්තු ෆ්‍රේම් එක උඩට drop කරන්නයි අපිට තියෙන්නේ. right ගානට fit වෙන විදිහට අපි දාගන්න ඕනේ. right මෙහෙම දැම්මට හරියට වැටුනේ නැහැ. ඔයාලට පේනවා ඇති. මට ඒකත් ඔයාලට පෙන්වන්න ඕන වුණා. ෆ්‍රේම් එක පොඩක් යටින් වගේ මේක දාලා ඉස්සෙල්ලා මේකට ඇඩ් වෙන්න ඕනේ මේක. ඊට පස්සේ තමයි අපිට මේක දැන් ඇඩ් වුණා ඔයාලට පේනවා. ඊට පස්සේ තමයි අපිට ගානට ෆ්‍රේම් එකට මේක fit කරගන්න පුළුවන් වෙන්නේ. right මේ විදිහට ගානට fit වුණාට පස්සේ අපි අහපව් මෙන්න මෙතනින් ෆ්‍රේම් එක select කරා මෙතනින් re-render කියන එක දුන්නා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේක device එකට ලස්සනට add වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Figma වලදී ඔයාගේ හදන UX ටික ඔයාගේ හදන UI ටික user interface ටික ලස්සනට device frame එකකට add කරගන්නේ. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි.
ඉතින් මං හිතනවා මේ වීඩියෝ ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා නම් ඔයාගේ යාළුවෙකුටත් මේක ගැන දැනගන්න මේ වීඩියෝ එක දැන්ම ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි ආයෙත් හම්බෙමු මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින්. ගිහින් එන්නම් සියලු දෙනාටම සුබ දවසක්.